අයිබුවන් ආමක තුලා ඉන්න SL Geek Team YouTube channel එකෙන් ගෙන Laravel lesson series එකේ දෙවනි වීඩියෝ එකත් එක්ක. ඉතින් අපි laravel.com එකට ගියොත් ඔයාලට මෙන්න මේ විදිහට Laravel ගැන සම්පූර්ණ විස්තරයක් බලා ගන්න documentation එකක් බලන්න හැකියාව ලැබෙනවා. ඉතින් Laravel install කරන්නේ කොහොමද කියන එක තමයි මේ වීඩියෝ එක සහ අනිත් වීඩියෝ එක තුන්වෙනි වීඩියෝ එකේදී focus එක වෙන්නේ. මේ වීඩියෝ අපි කතා කරන්නේ Mac වලට කොහොමද Laravel install කරන්න කියලා. ඉතින් ඒක නිසා Mac user කෙනෙක් නෙමෙයි නා මේ වීඩියෝ එක බලන එක නවත්තලා ඔයාලට skip කරන්න පුළුවන් තුන්වෙනි වීඩියෝ එකට. හදිසියට Mac user කෙනෙක් නම් ඔයාලට මේ වීඩියෝ එක තුන්වෙනි වීඩියෝ එක ඔයාලට skip කරන්න පුළුවන්. ඒක නිසා Mac users වල තරම් මෙතනින් එහාට වීඩියෝ එක continue කරගන්න. මොකද මුලින්ම අපි කතා කරන්නේ Mac වලට කොහොමද Laravel install කරන්නේ සහ Laravel වලින් කොහොමද ඔයාගේ පළවෙනි project එක start කරගන්නේ කියලා. right. ඉතින් Laravel වල අපිට ගියාට පස්සේ documentation එක බලා ගන්න හම්බ වෙනවා. මෙන්න මේ documentation එක චුට්ටක් පල්ලෙහාට ඇද්දි ඔයගොල්ලන්ට පේනන්තේ your first Laravel project කියලා මේගොල්ලෝ දාලා තියෙනවා. ඉතින් මේගොල්ලෝ මේ කියන තරම් මේක ලේසි නැහැ. මෙතන ලොකු process එකක් තියෙනවා මේක install කරගන්න. නමුත් මම ඔයගොල්ලන්ව ඒක through යනවා කොහොමද කරන්නේ කියලා. මුලින්ම මේගොල්ලෝ කියලා තියෙනවා before creating your first Laravel project. මුලින්ම කියනෝනේ Laravel install කරලා Laravel use කරන්න පුළුවන් ක්‍රම ගොඩාක් තියෙනවා. මම අද කතා කරන්නේ මගේ ක්‍රමය. මගේ ක්‍රමය කියන්නේ මගේ ක්‍රමයක් නෙමෙයි. ඒ කියන්නේ මම සාමාන්‍ය use කරන ක්‍රමය. ඉතින් ඕගොල්ලන්ට නිදහස තියෙනවා. ඕගොල්ලෝ මේ වෙද්දිත් වෙනත් විදිහකට මේ කියන ටෙක්නොලොජිස් වලින් සෝ ඇප්ලිකේෂන්ස් සෝ ෆ්‍රේම්වර්ක්ස් සෝ මොනවා හරි ඉන්ස්ටෝල් කරලා තියෙනවා නම් ඕගොල්ලන්ට ඒව through යන්න. හැබැයි ඕගොල්ලෝ මුලින් ඉඳන් පටන් ගන්න නම් මම ඕගොල්ලන්ට රෙකමන්ඩ් කරන මම හොඳයි කියලා හිතන ක්‍රමය තමයි මම මේ කතා කරන්නේ. ඒ තමයි මුලින්ම ඕගොල්ලෝ Mac user කෙනෙක් මම විශ්වාස කරන මේ වීඩියෝ බලන්න කියලා. ඉතින් Mac user කෙනෙක් නම් අපට කියවල බලමු before creating your first Laravel project you should ensure that your local machine has PHP and Compose installed. ඔයාට PHP සහ Compose එක install කරලා තියෙන්න ඕනි කියන මේ Windows සහ Mac අයට දෙගොල්ලට මේක අදාළයි. අද අපි කතා කරන්නේ Mac එක ගැන. හරි Mac වලදී කරන්න තියෙන පළවෙනිම දේ තමයි අපිට ඕනේ නම් PHP සහ Compose install කරගන්න. අපිට මුලින්ම PHP install කරනවට වඩා මුලින්ම මෙතනදී කරන්න ඕනේ Compose එක install කරගන්න එක. Compose එක ඔයගොල්ලෝ Google search කරලා නැත්නම් getcompose.org කියන website එකට ගියොත් ඔයාලට මෙන්න මේ වගේ බලා ගන්න පුළුවන්. මෙතන getting start කියන එක උඩ press කරාට පස්සේ අපි යනවා මෙන්න මේ වගේ page එකට. මේකේ සම්පූර්ණ විස්තරයක් තියෙනවා කොහොමද අපි install කරන්න ඕනි කියලා macOs එකට. සරලව Windows වලට පවා තියෙනවා. හැබැයි මම use කරන්නේ මේ ක්‍රමේ නෙමෙයි. අපිට පුළුවන් homebrew කියලා search කරන්න. homebrew කියලා search කරොත් ඔයාලට බලා ගන්න පුළුවන් package manager එකක්. මේක macOS එක Linux වල තර කරනවා. package manager අපිට මේ විදිහට බලා ගන්න හම්බ වෙනවා homebrew කියලා. මේක ගොඩක් ප්‍රසිද්ධයි. මේක සාමාන්‍යයෙන් development කරන කෙනෙක් නම් අනිවාර්යයෙන්ම තියාගෙන ඉන්නම ඕනේ එකක්. ඉතින් මම installation process හැම එකටම මම දැන් install කරන්නේ මම ගොඩක් ඒවා install කරලා තියෙන්නේ. නමුත් මම install කරන වෙලාව ගත්ත screen record එක මම ඔයගොල්ලන්ට පෙන්නනවා මම exactly මේක කොහොමද install කරේ කියලා. ඔයාලට කරන්න තියෙන homebrew website එකට යන්න. එහෙම නැත්නම් brew.sh මම links පල්ලා description එකේ දාලා තියන්න. මේ page එකට ගියාට පස්සේ මේක homebrew එක මුලින්ම install කරගන්න ඕනේ. මම කලින් කිව්ව විදිහට මේක පාවිච්චි කරලා අපිට ඕන package එකක් ගොඩක් packages install කරගන්න පුළුවන්. මෙන්න මෙතන තියෙන install homebrew කියලා මෙන්න මෙහෙම එකක්. ඔයගොල්ලන්ට මේක copy කරගන්න පුළුවන්. මේක copy කරලා ඉවරලා ඔයාට ඔය computer එකේ terminal එක open කරන්න තියෙන්නේ. මේ විදිහට terminal එක open කරලා ඉවරුනාට පස්සේ ඔයාට කරන්න තියෙන මේ command එක මෙතනින් paste කරන එක කරලා ඔයාගේ password එක enter කරන්න ඕනේ. මේ විදිහට enter කරලා ආපහු සරක් enter කරාට පස්සේ ඔයාට පේනවා ඇති homebrew එක install වෙන්න පටන් ගන්නවා. ඉතින් මේකට පොඩි වෙලාවක් යන්න පුළුවන්. මේක install වෙන්න දෙන්න. මේක පාවිච්චි කරලා තමයි අර අපිට ඕනේ කරලා තිබ්බ ප්‍රධාන දේවල් දෙකක් ඔයාට මතක තියෙයි. එකක් තමයි PHP එක අනිත් එක තමයි Compose එක. PHP සහ Compose කියන දෙක install කරන්න අපි homebrew එක use කරලා. ඒක නිසා මුලින්ම homebrew එකක් මේ විදිහට install කරනවා. දැන් ඔයාලට පේනවා ඇති මෙතනදී මට homebrew එකේ installation එක success. හැබැයි මෙතන warning එකක් bin is not in your path. මගේ path එක update වෙලා නැහැ. ඒක නිසා මෙහෙම කරන්න කියලා. මට sure නැහැ මේක හැමෝටම එනවද කියලා Mac M1 users ලට එනවා. ඒ කියන්නේ Apple Silicon එකක් use කරනවා නම් Mac Intel ලටත් එනවද කියලා sure නැහැ. ආවොත් ඔයගොල්ලන්ට කරන්න තියෙන්නේ මෙතන අපිට දීලා තියෙනවා කොහොමද මේක fix කරගන්නේ කියලා. next step කියලා අපිට පෙන්නලා තියෙනවා. ඉතින් මම මගේ terminal එකට ගිහලා මේ command එක run කරනවා. ඒ වගේ දෙවෙනි command එක මෙතන paste කරලා මම මේ විදිහට run කරනවා. මට හම්බෙච්ච command එක මම run කරනවා. දැන් මගේ වැඩේ හරි. මගේ path එක update වෙලා තියෙන්නේ. දැන් මට ඕනම තැනක brew කියන එක use කරන්න පුළුවන්. ඒක පාවිච්චි කරලා මට ඕනම package එකක් install කරන්න පුළුවන්. අපිට ඕනේ package එක මොකද්ද මුලින්ම ඕනේ? අපිට ඕනේ මුලින්ම PHP install කරගන්න. PHP install කරලා තියෙනවද කියලා දැනගන්න අපිට බලන්න php-v කියන එක use කරන්න. ඔයාලට පේන නැති PHP කියන command එක not found. ඒ කියන්නේ PHP install කරලා නැහැ. මෙන්න මෙච්චර කරන්න තියෙනවා. ඔයාලට කරන්න තියෙන්නේ search එකට යන්න. මේ search එකට ගිහලා මේ brew එකේ search එකේ PHP කියලා search කරපුවාම පේන නැති PHP කියන package එක අපිට බලා ගන්න පුළුවන්. දැන් ඔයාලට කරන්න තියෙන්නේ මෙන්න මෙතන උඩ තියෙනවා brew install PHP කියලා එකක්. මෙන්න මේ button එක press කරගමන් මේක copy වෙනවා. මෙන්න මේක ඔයාගේ terminal එකේ paste කරන්න තියෙනවා. දැන් අපි brew install කරලා තියෙන. ඒක නිසා මේක කෙලින්ම PHP එක මේ විදිහට කොට පස්සෙන් install වෙනවා.
මේක ඉන්ස්ටෝල් වෙන්න පොඩි වෙලාවක් යනවා. ඉතින් මේකට අපි ඉන්ස්ටෝල් වෙන්න දෙමු. මේ අතර මම ආපහු සර් සර්ච් එකට ගිහලා මම කම්පෝස් එකත් සර්ච් කරගන්න මේක පොඩි වෙලාවක් යන හින්දා කම්පෝස් එකත් මට පුළුවන් මෙන්න මේ විදිහට කම්පෝස් එකේ කෝඩ් එක brew install composer කියන එක මේක කොපි කරගන්න. දැන් අපිට පේන තාමත් මේක ඉන්ස්ටෝල් වෙනවා. හරි. දැන් වැඩි ඉවරයි. දැන් මට පුළුවන් composer එක ඉන්ස්ටෝල් කරන්න. brew install composer කියන එක මම මෙතන paste කරලා enter කරා. දැන් මේකත් download වෙන්න පටන් ගත්තා. දැන් ඒකට ටක් ගාලා ඉවර වුණා. composer එකත් මේ ඉන්ස්ටෝල් වෙලා ඉවරයි. දැන් අපිට ඕන check කරන්න පුළුවන් මේ දෙකම ඉන්ස්ටෝල් වෙලාද තියෙන්නේ. අපිට පුළුවන් අවශ්‍ය package එකේ name එක ස්පේස් එකක් තියලා -v හරි එහෙම නැත්නම් -- version කියන එකෙන් හරි එකෙන් ගොඩක් short අපිට බලා ගන්න පුළුවන්. තියෙන version එක බලා ගන්න composer එකේ version එක බලන composer -v කියලා ගහලා එතකොට මේකේ ලොකු විස්තරයක් ආවා. හැබැයි ඔයගොල්ලෝ උඩට ගියාට පස්සේ බලා ගන්න පුළුවන් version එක මට ලැබිලා තියෙනවා 3.5.8 කියලා. ඒ වගේම PHP version එකත් බලා ගන්න පුළුවන් PHP-v කියන එක පාවිච්චි කළා. මම මේ විදිහට මේක enter කරාම සර්ට් පේනවා ඇති. මගේ කම්පියුටර් එකේ දැනට තියෙන්නේ PHP version එක 8.2.7 එක කියලා තියෙනවා. මම හිතන්නේ මේක තමයි latest version එක. ඒ වගේම මට පුළුවන් composer එකේ version එකත් short විදිහට බලා ගන්න composer -- version කියන එක පාවිච්චි කරලා. එතකොට ඔයාලට පේන්නේ 2.5.8 කියලා තරම් ලස්සන පොඩියට පෙන්වනවා. ඒ කියන්නේ අපේ ප්‍රධාන requirements දෙක අපිට Laravel ඉල්ලලා තිබුණේ composer එක සහ PHP මේ දෙක install කරලා ඉවරයි. ඊට පස්සේ ඒගොල්ලෝ සඳහන් කරලා තියෙන in addition installing node and npm අපිට node එක install කරන්න කියලා තියෙනවා. මේක අත්‍යවශ්‍ය නැහැ. ඒගොල්ලෝ recommend කරලා විතරයි. ඔයගලන්ට ඕනේ නම් node එකත් install කරන්න පුළුවන්. මම මේ process එකත් ඔයගලන්ට පෙන්නන්න. මේක අත්‍යවශ්‍ය නැහැ. ඔයගොල්ලෝ බලන්න මෙන්න මේ LTS කියන එක recommended for most users කියන එක. ඔයගොල්ලෝ බලන්න මෙන්න මේක download කරන්න. මේක පොඩි software එකක්. ඔයගොල්ලන්ට ගොඩක් පස්සේ continue agree install මේ වගේ දීලා password එක ගහලා ඔයගොල්ලන්ට මේ ගොඩක් පස්සේ node.js install කරගන්න හැකියාව තියෙනවා. දැන් ඔයගොල්ලෝ බලන්න node -- version කියලා type කරන්න enter කරොත් ඔයගොල්ලන්ට බලා ගන්න පුළුවන් මේ වෙද්දි ඔයාගේ node install වෙලා නම් තියෙන මගේ 18.16.1 කියලා මේ විදිහට පෙන්වනවා. එකක් ඕන අපේ development වැඩ ටික කරගන්න. මම use කරන්නේ documents වල. මම මේ විදිහට present working directory එක බලාගත්තා. මම ඉන්නේ මගේ main root එකේ. මම documents කියන folder එකට යනවා. මේක තේරෙන්නේ නැති කෙනෙක් නම් ඔයගොල්ලන්ට පුළුවන් සාමාන්‍ය විදිහට ඔයගොල්ලෝ file explorer එකෙන් මෙතනින් ඔයගොල්ලෝ documents වලට යන්න. මම මේක ඇතුලේ dev කියලා folder developer කියන එක dev කියලා folder එකක් හදාගත්තා. මේ folder එක ඇතුළට ගිහිල්ලා මේ folder එක අලුත් folder එකක් හදනවා. මේකට මම නම් කරන්නේ PHP හරි Laravel හරි මොකක් හරි එකක් දෙන්න. මම මේකේ Laravel කියලා දෙන්න. මෙන්න මේ folder එක ඇතුළේ තමයි මම මගේ Laravel projects ඔක්කොම සකස් කරන්නේ. දැන් මම කරන්නේ මගේ terminal එකේ මේ folder එක ඇතුළට යනවා. දැන් මම documents වල ඉන්නේ. මම ආපහු සර cd dev කියන එකට යනවා. dev කියන folder එක ඇතුළට ගියා. මට ඕනේ mkdir කියලාත් මේකේ folder එක හදන්න පුළුවන්. නමුත් ඔයගොල්ලන්ට තේරෙන්න ඕන නිසා තමයි මම එහෙම නැතුව මම ගිහිල්ලා file explorer එකෙන් හැදුවේ. මම ls කියලා කිව්වට පස්සේ මගේ මේ තියෙන files ටික පෙන්නනවා. ඔයගොල්ලන්ට පෙන්නද Laravel කියලා folder එකක් තියෙනවා. මම ආපහු සර cd Laravel ගහලා ඒක ඇතුළට ගියා. දැන් ඔයගොල්ලන්ට කරන්න තියෙන්නේ මෙන්න මේ command එක run කරන එක ඔයගොල්ලන්ගේ terminal එකේ. මේක මම copy කරගෙන මම terminal එකට ගිහලා මේ command එක paste කරනවා. මෙතන example app වෙනකොට ඔයාලට කැමති නමක් දෙන්න පුළුවන්. උදාහරණයක් විදිහට මම මෙතන SL Geek School කියලා දීලා enter කරනවා. මෙතනදී Laravel sample project එකක් create වෙනවා අවශ්‍ය කරන files සහ file structure එක folder structure එකත් එක්ක මේකට පොඩි වෙලාවක් යනවා. මේක කරන්න පුළුවන් තවත් විදියක් පෙන්නනවා. composer global require Laravel install කියන එක. මෙතන අපිට composer එක පාවිච්චි කරලා Laravel එක global install කරන්න පුළුවන්. මේ විදිහට කළාත් අපිට project එක හදන්න පුළුවන්. නමුත් ඒක එච්චර අත්‍යවශ්‍ය නැහැ. ඊට පස්සේ අපිට කරන්න තියෙන අපි හදපු folder එක ඇතුළේ terminal එකෙන් යන එක. මේක use කරන්නේ cd කියලා අපි හද folder එකේ name එක. දැන් උදාහරණයක් විදිහට මම SL Geek School කියලා project එක නම් කරේ. ඒක නිසා SL Geek School කියලා folder එක මගේ Laravel folder එක ඇතුළේ හැදලා තියෙනවා. දැන් documents ඇතුළේ තියෙනවා dev කියලා එකක්. dev එක ඇතුළේ තියෙනවා Laravel කියලා. Laravel ඇතුළේ SL Geek School කියලා සකස් වෙලා තියෙන්නේ. වරදව වටහා ගන්න එපා. ඔයගොල්ලෝ දන්නවා PHP වලදී අපි SAMP use කරා. මම මේකේ SAMP use කරන්නේ නැහැ. මෙතන අපි virtual server එකක් හදනවා. හැබැයි හදන්නේ මේ Laravel හරහාම තමයි. ඒක කොහොමද කියලා තව චුට්ටකින් මම කියන්නම්. මුලින්ම cd SL Geek School කියලා ගහලා මොකද මම තාම Laravel folder එකේ ඉන්නේ. දැන් මම SL Geek School folder එකේ ඉන්නේ terminal එකෙන්. දැන් මට පුළුවන් මෙතන තියෙන command එකෙන් පාවිච්චි කරන්න. මේ series එක පුරාම මම codes line use කරන්නේ Visual Studio Code එක. Visual Studio Code කියන්නේ සම්පූර්ණ නොමිලේ ඕනම platform එකකට පාවිච්චි කරන්න පුළුවන් විදිහේ code editor එකක්. සහ ගොඩක් plugins තියෙනවා. අපිට මේක සෑහෙන වැදගත් වෙනවා. ඒ නිසා Visual Studio Code එක install කරගන්න. මම ටග්ගල මේකේ path එක set කරලා code. කියලා type කරනවා. ඒ ගමන්ම ඔයාලට පේනවා Visual Studio Code එක open වෙනවා. මේක තේරුම් නැත්නම් මේක ගැන වද වෙන්න එපා. මොකද ඕගොල්ලන්ට සරලව Visual Studio Code එක, ඒ කියන්නේ Visual Studio Code එක open කරලා ඕගොල්ලන්ට උඩින් file කියන එකට ගිහිල්ලා මෙතනින් ඕගොල්ලන්ට open folder දීලා මෙතනින් ඕගොල්ලන්ට අර documents වල dev වල Laravel වල SL Geek School කියලා හැදිච්ච folder එක open කරන්න දෙන්න පුළුවන්. එහෙම කරත් ඕගොල්ලන්ට මේ වගේ folder එකක් open වෙනවා. දැන් ඔයාලට පේනද මේ folder එක ඇතුලේ දැනටපත් folders files ගොඩක් අපි SL Geek School කියලා his folder එකක් හැදුවා. හැබැයි දැන් මේකේ ගොඩාක් දේවල් තියෙනවා.
ඉතින් මෙතන app bootstrap config database public blah blah ගොඩක් දේවල් තියෙනවා. ඉතින් මේ දේවල් ගැන අපි ඉස්සරහට ඉගෙන ගන්නවා. නමුත් මේ වෙද්දී මේ දේවල් එකක්වත් වැඩක් වෙන්නේ නැහැ. මෙතන අපිට කතා කරන්න ඕන දේවල් ගොඩක් තියෙනවා. විශේෂයෙන්ම ENE ෆයිල් එක වගේ දේවල්. නමුත් මම මේ ගැන කතා කරන්න වෙලාව වෙන් කරන්නේ නැහැ. දැන් අපි මේක run කරන්න යන්නේ. ඒකට මම use කරන්නේ මෙන්න මෙතන තියෙන මේ code එක. මේ code එක PHP artisan serve කියන එක. මේ code එක enter කරපු ගමන් අපේ virtual server එකක් create වෙනවා. ඔයගොල්ලෝ පේන ඇති port එක සහ address එක 127.1.1.8000 මේක තමයි තියෙන්නේ. මේකට ගියාට පස්සේ වගේ වෙබ් බ්‍රවුසර් එකෙන් අපි ඕපන් කළා. මේකට ගියාට පස්සේ අර sample හැදිලා තියෙන Laravel project එක මේකේ ඕපන් වෙනවා. ඉතින් මේ අනු page එක refresh කරලා දාන්න පේන මේ terminal එක update වෙනවා. අපි කලින් කතා කරපු සමහරක් lesson series වලදී මේ දේවල් කතා කරලා තියෙනවා. live අපි server එකක් අපි කොහොමද හදාගන්නේ virtual server එකක් මේකෙදි මේ logs හැදෙන විදිය ගැන. ඉතින් වැඩි ඕනේ අපි අන්තිමට කතා කරා Flutter lesson series එකෙත් මේ ගැන කතා කරා. ඉතින් මෙන්න මේ විදිහට අපිට පුළුවන් අපේ තියෙන sample project එක මේ විදිහට Laravel වල virtual server එකකින් open කරගන්න. ඉතින් මෙතනින් එහාට අපිට පුළුවන් අපේ Laravel project එක continue කරගෙන යන්න. ඉතින් මම මේ කතා කරේ කොහොමද macOS වල install කරන්න කියලා. Windows වල install කරන process එකක් තමයි කෙටින් ඊළඟ වීඩියෝ අපි කතා කරනවා. මේ වීඩියෝ කරනකොට ගොඩක් ස්තුතියි වීඩියෝ share කරනවා. දැන් ඊළඟට කරන්නේ ඔය SL Geek school එකට අලුත් කෙනෙක් නම් subscribe කරන්න. අපි lesson එක ආයෙ හම්බ වෙනකන්. ඔයාලා හැමෝටම සුබ දවසක්.